අයිබන් ඔයාලගේ තුල ඉන්න ඉන්ෆිනිටි ආකේඩ් සමග ඉන්ෆිනිටි ආකේඩ් YouTube channel එක ඒ වගේම ඉන්ෆිනිටි ආකේඩ් Facebook page එකත් එක්ක. ඉතින් මේ තියෙන මට ලැබිච්ච තවත් ජොබ් එකක්. ඉතින් මේක ඇත්තටම මේ ඔයාලට පේන ඇති මේකේ බෑක්ලයිට් එක ඔන් වෙන්නේ නැති ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. ඉතින් මේක චෙක් කරලා තියෙනවා. ලැප් එක ඔන්ලා තියෙනවා. ඔයාලට මේ පේන්නේ BIOS screen එක. ඉතින් right මම දැන් පෙන්නනම් laptop එක. මේ තින්නේ laptop එක මේක Acer laptop එකක්. ඉතින් right power off කරා අපි බලමු මේ laptop එකේ model එක මොකක්ද කියන එක මම හිතන්නේ මේක close කරලා බලන්න ඉන්නේ right laptop එකේ model එක තමයි Acer E5 411 series එකේ මේක මම හිතන්නේ Acer E5 411 තමයි model එක. ඉතින් මේකේ backlight එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි laptop එක disassemble කරලා motherboard එක එලිට අරගෙන බලමු මොකක්ද තියෙන ප්‍රශ්නේ කියලා. right මෙන්න මේ තියෙන back cover එක open කරලා පස්සේ motherboard එකේ තියෙන විදිය motherboard එකේ model එක තමයි මේ තියෙන්නේ DA0ZQMMB6H0 revision එක H. ඉතින් මේකේ common model name එක තමයි ZQM කියන එක. මේකේ DDR3 RAM එකක් තියෙන. ඉතින් ඒ වගේම මේ විතර තමයි තියෙන්නේ cooler එක, fan එක, ඒ වගේ දේවල්. ඉතින් අපි ඊළඟට motherboard එක laptop එකෙන් ගලවලා එළියට අරගෙන බලමු. මේක කොහෙද display එකේ backlight එක සම්බන්ධ area එක කොහෙද තියෙන්නේ කියලා ආයෙ බලමු. right ඔයාලට මේ පේන්නේ motherboard එකේ back side එක. ඒ කියන්නේ අපි back side එක අපි බලන විදිහ අනුව back side එක. නමුත් මේක ඇත්තටම ඇවිල්ලා මේ motherboard එකේ top side එක තමයි මේක වෙන්නේ. ඒ කියන්නේ keyboard එකේ තියෙන මේ පැත්තේ මේ පැත්ත තමයි අපි ඉස්සෙල්ලා බැලුවේ. ඉතින් මම ඇත්තටම මේකේ මම හිතන්නේ මෙන්න මේක තමයි මේ backlight switch කරන component එක මේ තියෙන්නේ මෙන්න මේකෙන් තමයි switch කරන්නේ. නමුත් හරියටම ෂුවර් කරගන්න ඕනේ මම schematic එක හොයන ගමන් ඉන්නේ. schematic එක හොයාගත්ත ගමන් schematic එක හොයාගත්ත ගමන් මම මේ අපි ඒක මාරු කරලා replace කරලා බලමු මේ මොකද්ද වෙන්නේ කියලා. right මට පොඩි වෙලා දෙන්න schematic එක හොයාගන්නකම්. හරි schematic එකේ තියෙනවා හරියටම component එක මොකක්ද කියලා අපි බලමු. schematic එක check කරලා අපි නැවතත් workbench එකට යමු. right මේ තින්නේ එයාදල component එක මේ තින්නේ +3 මේ පැත්තෙන් එනවා. මේ පැත්තෙන් තමයි out වෙන්නේ LCD VCC එකට. ඉතින් මට හිතෙන්නේ එක්කෝ මෙන්න මෙතනින් signal එක එන්නේ නැති වෙන්නත් පුළුවන්. සහ ගොඩක් වෙලාවට මෙතන සිග්නල් එක ආවත් මේකේ ඉන්න එක තිබ්බත් මේක අවුට් වෙන්නේ නැති අවස්ථාවක් තියෙනවා. මොකද මෙන්න මේ component එක 5110 වල ඒ වගේම HP15 series එකේ motherboards වල මේ component එක එනවා. ගොඩක් ඒවා fail වෙනවා. මම හිතන්නේ මේකෙත් ඒක fail වෙලා ඇත්තේ. ඉතින් අපි ඒකින්ද මේ check කරලා බලමු අපි එතන හරියටම මොකද අපි power on කරලා පස්සේ මේක හරියට switch වෙලා backlight එකට current එක යනවද නැද්ද කියන එක voltage එක හරියට ගමන් කරනවද නැද්ද කියන එක අපි check කරලා බලමු. හරි මේ තියෙන්නේ එයාදාල component එක. ඉතින් මේකෙන් අපිට හරියටම check කරගන්න පුළුවන් මේ voltage එක හරියටම එනවද backlight එක නැද්ද කියලා. මෙන්න මෙතන මේ තියෙන්නේ මේක තමයි මේ +3 area එක. ඒ කියන්නේ in එක තියෙන මෙන්න මේකේ මේ 4යි 5යි pin එක. මෙතින් number 1 වලින් තමයි out වෙන්නේ. number 2 ground, number 3 තමයි PCH එකෙන් switch වෙන signal එක එන්නේ. මේක දිගටම යනවා ගිහලා මෙන්න මෙතනින් ඇතුළට යන්නේ. ගිහිල්ලා එහා පැත්තේ LCD connect එකට තමයි connect වෙන්නේ. ඉතින් අපි මම අතර මේකේ power on වෙනවා කට දැකපු හින්දා මම power supply එකේ values පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. අපි on කරලා බලමු මොකද්ද තියෙන වෙනස කියලා. ඔකට මෙතන voltage meter එකෙන් volt meter එකෙන් බලා ගන්න පුළුවන්, multimeter එකෙන් බලා ගන්න පුළුවන් මෙතන power එනවද නැද්ද කියන එක. දැන් මෙහෙම තියද්දි power මුකුත් නැහැ. ඔන්න මම දැන් switch on කරා 3.3 මෙතන එනවා. right ඊට පස්සේ අපි බලන්න මෙන්න මෙතන 3.3 එනවා. right මෙතන 3.3 මෙතන 3.3 එනවා කියන එකේ තේරුම තමයි මේකේ නම් backlight එනවා on වෙන්න ඕන පොතේ හැටියට
නමුත් ඔන්න නැති ප්‍රශ්නයක් තමයි බෑක්ලයිට් ඔන්න නැති ප්‍රශ්නයක් තියෙන. අපි චෙක් කරලා බලමු මේකේ අපිට ඊළඟට බලන්න ඕන එක තමයි මේකේ බෑක්ලයිට් එකේ බෑක්ලයිට් එකේ L1 වලින් තමයි බෑක්ලයිට් එකට පවර් යන්නේ. බෑක්ලයිට් එක ඔන් වෙනවද නැද්ද කියන එක අපිට හොයාගන්න පුළුවන් L1 එකෙන්. මෙතන L1 එක හොයන්න වෙනවා අපිට චුට්ටක්. කියන්නේ Vin එක L1 එක through තමයි යන්නේ. L1 එක පේන්නේ නැහැ. L1 එක පේන්නේ නැහැ. L1 එකත් මේ අනිත් පැත්තෙම තමයි තියෙන්න ඕන. 19 volt යන ලයින් එක මෙතන තියෙන්න පුළුවන්. රයිට් මේ තියෙන්නේ. මෙන්න මේ තියෙන L1 එක. ඒ කියන්නේ එතන කෙලින්ම ඩිරෙක්ට් කනෙක්ෂන් එකක් තමයි තියෙන්නේ මෙන්න මෙතන. මේ තියෙන L1 එක. ඒ කියන්නේ හරියටම 19 volt මෙතනින් යනවා. ඒ කියන්නේ මෙතනින් එළියටත් යනවා. ඒ කියන්නේ මට දැන් නම් තේරෙනවා මේ මට කස්ටමර් කිව්වේ අතර මේකේ කට්ටිය චෙක් කරා කියලා මේ ඩිස්ප්ලේ එක චෙක් කරා කිසි ප්‍රශ්නයක් නැහැ. මේකේ මේ ඩිස්ප්ලේ එක හොඳයි. බෑක්ලයිට් එකේ තමයි ප්‍රශ්න තියෙන්නේ කියලා තමයි කිව්වේ. ඒ කියන්නේ බෑක්ලයිට් එක ඔන් වෙන්නේ නැහැ කියලා තමයි කිව්වේ. නමුත් දැන් මට තේරෙන විදිහට මේකේ ඒ පැත්ත හොඳයි. ඒ කියන්නේ අතන මදර්බෝඩ් එකේ සයිඩ් එක හොඳයි. මේකේ ඩිස්ප්ලේ එකේ තමයි ප්‍රශ්න තියෙන්නේ කියලා මට හිතෙනවා. අපි ඒකින ඩිස්ප්ලේ එකත් ගලවලා මෙතන ගමු. මොකද ඒතර අපිට හරියටම වෙරිෆයි කරගන්න පුළුවන් ප්‍රශ්න තියෙන්නේ ඩිස්ප්ලේ එකේද එහෙම නැත්නම් ඩිස්ප්ලේ එකේ බෑක්ලයිට් එක ඔන් නැති ප්‍රශ්නයක් තියෙන්නේ. එහෙම නැත්නම් මෙතන මොන හරි ප්‍රශ්නයක් තියෙන්නේ කියලා. හරි ඩිස්ප්ලේ එක නම් මම ගත්තා අතට. දැන් අතරම ගන්න තියෙන්නේ මේකේ මේ බෑක්ලයිට් එක පැත්ත චෙක් කරගන්න තමයි අවශ්‍ය. ඉතින් මම මේ ස්ටිකර් එක පොඩ්ඩක් පරිස්සමෙන් ගලවන්න තමයි යන්නේ. නැවතත් අපිට එතකොට මේක තිබ්බ විදිහටම අලවන්න පුළුවන්. right බලමු මේකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවද නැද්ද කියලා මේකෙන් බලන්න පුළුවන් වෙයි. අපි බලමු මයික්‍රොස්කෝප් එකෙන් ගත්ත කියලා. වෙනකොට නම් right මම ඔයාලා මයික්‍රොස්කෝප් එක පැත්තට view එකට ගෙනියන්නම්. මොකද නැත්නම් ඔකට මේක මෙහෙම බැලුවාට ටිකක් හරියට පේන්නේ නැති වෙන්න ඉඩ කඩ තියෙනවා. ඒකින්ද මම මයික්‍රොස්කෝප් එකට යොමු කරන්න. ඒතර ඔයාලට බලන්න පුළුවන් මේකේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒක ඔයාලටත් අහුවේ. right මෙතන කනෙක්ටර් එක මෙතන තියෙනවා fuse එක පළවෙනි fuse එක අපි fuse එක check කරමු. fuse එක check කරලා බලමු. fuse එක okay. එතකොට මේකේ fuse එක නම් okay. right අපි දාමු තව fuse එකක් තියෙන්න ඕන මට මතක විදිහට මේකේ මේක AI Electronics ලා හදපු display එකක්. right right මෙන්න මේ දෙන්නගේ චූටි ගැටලුවක් තියෙනවා. මෙන්න මෙතන තියෙන මෙන්න මේකේ හෝ මේකේ හරි ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඒක හින්දා වෙන්න පුළුවන් මේ ගැටලුව සිද්ධ වුනේ. ඉතින් කමන්න තව fuse එකක් නම් change කරන්න පුළුවන්. නමුත් අපි මෙතන බලලා ඉන්න ඕනේ මේක මොකද්ද වෙලා තියෙන්නේ කියලා. නමුත් මේකේ ඇත්තටම fuse එක පැත්තේ short එකක් නෑ. main line එකේ short එකක් නෑ. ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන්නේ. මේ පැත්තේ ground එකත් එක්කම check කරන්නේ ප්‍රශ්නයක් නෑ. මේ පැත්තෙත් ප්‍රශ්නයක් නෑ. නමුත් මෙන්න මෙතනින් power ගියාට පස්සේ මෙන්න මේකෙන් මම දන්නේ නැහැ මෙතනින් එහාට කොහෙටද යන්නේ කියලා. මෙතනින් power මෙතන යන්නෙත් නැහැ.
LED එකේ මේකේ drive එක true තමයි මෙතන යන්නේ. මෙන්න මේකේ leak එකක් තියෙනවා කියලා අපිට බලා ගන්න ඕන තිබ්බා. ඒකත් නම් ප්‍රශ්නයක් නෑ වගේ මට හිතෙන්නේ. බලමු මේකේ diode එකේ මොනවා ප්‍රශ්නයක් තියෙනවද දන්නේ නෑනේ. මේ පැත්ත නම් ඕකේ. අනිත් පැත්ත තෝකේ වෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද අර short එක පෙන්වන හින්දා. ඒ පැත්ත නම් හරි. අනිත් පැත්තේ ප්‍රශ්නයක් තියෙනවා. මේක මොකක් හරි අවුලක් ගිහිල්ලාද? මේක ground එකත් ඒක නම් ground එකත් එක්ක තියෙන එකක් නන් නෙවෙයි. ඒක යන්නේ backlight එකට. right. මේකේ තියෙන color එක එච්චර සතුටුදායක නෑ. අපි ඒකින්ද මේ දෙක remove කරලා බලමු මොන හරි වෙනසක් තියෙනවද කියලා බලන්න. එහෙම වුණොත් හදිස්සියට fuse එකක් නාස්ති කරගත්තා වගේ වෙනවා. මේ දෙක ගැලෙවට පස්සේ ප්‍රශ්නේ අයින් වුණොත් එහෙම කරන්න දෙයක් නැහැ. ඉතින් එක වෙලාව තමයි. මේ ෂෝට් එක අයින් වුණා. එතන තමයි ෂෝට් එක දෙවිදින අවරාදේ මම ඒක මම හිතන්නේ ඔයාලා ඉස්සෙල්ලා දකින්නත් ඇති. මම මයිල් වීඩියෝ චෙක් කරනකොට එතන මම දැක්කා. නමුත් ඒක ෆුලි ෂෝට් එකක් පෙන්වුවේ නැහැ. නිකන් පොඩි ෂෝට් එකක් පෙන්වුවේ. මම ඒක එච්චර ගණන් ගත්තේ නැහැ. ඔන්න හදිස්සියට වෙන දේවල් ඉතින් අතන right තවත් fuse එකක් අතරම හම්බුණා. ඒකත් ෆික්ස් කළාම වැඩේ අවසන් කරමු.
හරි මං හිතන්නේ වැඩේ සාර්ථකයි අපි නැවතත් සම්පූර්ණ assembly කරලා fix කරලා බලමු. හරි ඔන්න ඔක්කොම දැන් ලෑස්ති motherboard එක තියෙනවා display එක තියෙනවා display එක වැඩ ටික ඉවරයි. අපි දැන් ඉතින් on කරලා බලන්න තමයි තියෙන්නේ display එක on වෙනවද කියලා බලන්න තමයි තියෙන්නේ. අපි on කරලා බලමු. right මම power දුන්නා switch on කරා right ප්‍රශ්නේ ඉවරයි. ඔන්න switch on වෙලා තියෙනවා ඔයාලා දකින්නත් ඇති මේ වැඩේ හරි no bootable device කියලා වැටලා තියෙනවා. අපිට පේන්නේ නැති මේකේ display එකට right හරිනේ. ඔන්නෝමයි backlight එකේ හැදුවේ. ඉතින් ගොඩක් වෙලාවට backlight එක එන්නේ නැති වෙන්නේ ඔය වගේ capacitor shorts හින්දා. ඊට අමතරව backlight එක blink වෙනවා නම් ගොඩක් වෙලාවට inductor එක check කරන්න inductor එකේ leak එකක් තියෙන්න පුළුවන්. ඊට අමතරව තව backlight එකේ heat එකක් එනවා නම් ඒ කියන්නේ backlight එකේ heat points පෙන්වනවා නම් සමහර විට drive එක ගිහිලා තියෙන්න පුළුවන් backlight එකේ LED drive එක ගිහිලා තියෙන්න පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් තියෙන්න පුළුවන්. ඉතින් ඔකට දැනුම මත ඒක ඇත්තට මොකක්ද පුළුවන් ප්‍රශ්න විසඳ ගන්න. අපි දැන් සම්පූර්ණ display එකත් motherboard එකත් නැවත laptop එකට fix කරලා අපි final session එකට යමු. ඊට පස්සේ බලමු අපි වැඩේ හරියටම හරියද වැඩේ කොහොමද කියලා. ඔව් ලැප් එක සම්පූර්ණයෙන්ම assemble කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති charge වෙලා තියෙන්නේ full charge වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න display එක තියෙනවා. අපි power on කරලා බලමු. right backlight එක හරි ඔන්න BIOS screen එකට ගිහිලා තියෙන්නේ. ඉතින් මේකේ අපිට ඉගෙන ගන්න තිබ්බ පාඩම තමයි මේකේ සමහර විට fuse එකේ short එක display එකේ fuse එකක short එකක් නොපෙන්නුවට components ඇතුලේ shorts තියෙන්න පුළුවන්. ඒක හින්දා මේ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම මම replace කරේ ceramic capacitor එකක් display එකේ circuit එකේ තිබ්බ. ඉතින් මට ඇත්තටම කිව්වේ display එකේ ප්‍රශ්නයක් කියලා කිව්වේ නැහැ. display එකේ ප්‍රශ්නයක් නැහැ. display එක change කරා. motherboard එකේ ප්‍රශ්නයක් තියෙනවා කියලා කිව්වේ. නමුත් අපි motherboard එක ඉස්සෙල්ලා check කරා. motherboard එක check කරනකොට නම් එහෙම ප්‍රශ්නයක් අහුන්නේ නැහැ අපිට. backlight එකත් backlight එක on වෙන පැත්තත් okay වෙලා තිබ්බේ. ඒ වගේම crystal එක on වෙන පැත්තත් okay වෙලා තිබ්බා. ඉතින් මම ඒක හින්දා තමයි මේකේ display එක check කරලා බැලුවා. ඉතින් display එකේ තිබ්බ short එක remove කරා. ceramic capacitor එකක් තිබ්බ ඒක replace කරා. ඊට පස්සේ fuse එක replace කරා. දැන් සියලුම දේවල් හරි. සියලුම laptop එකේ සියලුම දේවල් නිසියාකාරයෙන් ක්‍රියාත්මක වෙනවා. එහෙනම් තවත් මේ වගේ interesting repair jobs දකින්න බලන්න එකතුලා ඉන්න Infinity Arcade YouTube channel එකත් එක්කත් Infinity Arcade Facebook page එකත් එක්කත්. ඉතින් ඔයාලා YouTube channel එක නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් අලුතෙන් එන videos ඔයාලට නරඹන්න පුළුවන් වෙයි. ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ අහන්න මම හැකියාව කරෙන් ඒට පිළිතුරු ලබා දෙන්නම්. එහෙනම් සුබ දවසක්.